හෙලෝ, වෙන්න එපා කියන අදහස අපි කොහොමද පුතේ ඉංග්‍රීසි භාෂාවෙන් කියන්නේ? ඒ සඳහා අපිට භාවිතා කරන්න පුළුවන් don't be. Don't be. තරහ වෙන්න එපා. Don't be angry. පරක්කු වෙන්න එපා. Don't be late. මෝඩ වෙන්න එපා. Don't be foolish. එතනදී මෝඩයෙක් වෙන්න එපා කිව්වොත් අපිට don't be a foolish කියලා කියන්න පුළුවන්. වාචාල වෙන්න එපා. Don't be talkative. ඒ වගේම අපිට කියන්න පුළුවන් පිස්සෙක් වෙන්න එපා කියලා. Don't be a lunatic. එහෙනම් පුතේ don't be භාවිතා කරලා අද ඉඳලා අදහස් ප්‍රකාශ කරන්න ඕගොල්ලොත් උත්සාහයක් ගන්න.